සුබ දවසක් ඔයාලා හැමෝටම TeRa Click YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ කතා කරන්න යන්නේ ඔයාලා ගොඩක් දෙනෙක්ට තිබ්බ ප්‍රශ්නයකට විසඳුමක් විදියට ගොඩක් දෙනෙක් අලුතෙන් YouTube channel හදද්දී දන්නවා ගොඩක් වෙලාවට thumbnail දාන්න බෑ. ඒ වගේම වීඩියෝ විනාඩි 5කට වඩා වැඩි වීඩියෝ අප්ලෝඩ් කරන්න බෑ. ඒ වගේම live යන්න බෑ. ඉතින් මෙන්න මේකට ඔයාලගේ YouTube channel එකේ number එක verify කරගන්න ඕනේ. ඉතින් number එක verify කරන්න බෑ. දැන් ලංකාවේ ගොඩක් numbers දැම්ම try කරාට මෙන්න මේ විදියට error එකක් එනවා. ඉතින් මෙන්න මේ error එක එනවා. ඉතින් YouTube channel එක verify කරන්න බෑ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා YouTube channel එක හදලා තියෙනවා. ඉතින් channel එක verify කරන්න ඕනේ. මොකද thumbnail එකක් දාන්න නැත්නම් ගොඩක් වෙලාවට YouTube channel එක කරන් යන්න අමාරුයි. ඉතින් ඒක නිසා මෙන්න මේ error එක එනවා ගොඩක් ලංකාවේ numbers වලට. ඉතින් අද වීඩියෝ එක කතා කරන්න යන්නේ මෙන්න මේ error එක කොහොමද fix කරගන්නේ කියලා. ඉතින් එහෙනම් වීඩියෝ එක කලින් මතක් කරනවා TeRa Click YouTube channel එක මතකද subscribe කරන්න. පහර අතුපාට subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක එකපාරක් click කරන්න. ඊට පස්සේ notification all කියලා bell icon එකක් තියෙනවා. ඒකත් මතකද click කරන්න. එතකොට මෙන්න මේ වගේ මම දාන වීඩියෝ ඔයාලා ගාවට notification එකක් මාර්ගෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා දැනට මෙන්න මේ verify කරගන්න ඕන channel එකේ studio එකට යන්න. ඉතින් සමහර අය මෙන්න මේ verification කරන්න බැරි error එක නිසා channel හදන එකත් අතහැරලා තියෙනවා. ඉතින් දැනට verify කරන්න තියෙන channel එකට එන්න පුළුවන්. ඉතින් channel එකේ studio එකට එන්න. ඉතින් ඊළඟට ඔයාලට පුළුවන් මෙතන settings tab එකට යන්න. ඉතින් ඔයාලා ගොඩක් දෙනෙක් දන්නවා මෙන්න මෙතන channel කියන tab එකේ මෙන්න මේ tab එකේ තමයි number verification එක තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට පෙන්වනවා විනාඩි 15කට අඩු වීඩියෝස් තමයි ඔයාලට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම custom thumbnails දාන්න බෑ. ඒ වගේම live stream යන්න බෑ number එක verify කරන්න නැතුව. ඉතින් number එක verify කරන්න බෑ ලංකාවේ numbers දැන් මාස 10ක් විතර මං හිතන්නේ මේ ඔයාලට මෙන්න මේ මොබයිල් ෆෝන් නම්බර් එක දාලා වෙරිෆයි කරන්න බෑ. ඉතින් ඒකට සොලියුෂන් එකක් විදිහට මම මුලින්ම දෙන සොලියුෂන් එක තමයි ඔයාලා අඳුනන පිටරට කෙනෙක් ඉන්නවා නම් එන්නේ පිටරට ඉන්න කෙනා හරහා ඔයාලට මෙන්න මේ වෙරිෆයි නම්බර් කෙනෙක් ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන හිතන්න ඔයාලගේ කන්ට්‍රි එකේ ඒ කියන්නේ ඔයාලගේ නෑදෑයෙක් හරි ඔයාලගේ යාළුවෙක් හරි ඉන්නවා නම් අදාළ කන්ට්‍රි එක මෙතනින් සිලෙක්ට් කරලා එන්නේ නම්බර් එක දාලා මෙතන නෙක්ස්ට් කරලා වෙරිෆිකේෂන් කෝඩ් එක ගන්න පුළුවන්. ඉතින් එන්නේ විදියට ඔයාලා යාළුවෙක් හරි ඔයාලගේ නෑදෑයෙක් නම්බරයක් කරා ඔයාලට මෙන්න මේක වෙරිෆයි කරගන්න පුළුවන්. ඒක තමයි මම දෙන පළවෙනි ඔප්ෂන් එක. ඉතින් ඒ විදියට ඔයාලට අදාළ කෙනාගේ නම්බරය අරගෙන මේක වෙරිෆයි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි දැන් ඒ විදියට නම්බර් එක ගත්තට පස්සේ අපට ආයෙත් මේක ලොග් වෙන්න හරි මොකක් හරි වෙරිෆිකේෂන් එක සඳහා මෙන්න මේ මෙතන ඇඩ් කරන ෆෝන් නම්බරය ඕන කියන එක. ඉතින් දැනට මම හදලා තියෙන channels වල මේක one time verification එකක් විතරයි. ඉතින් අය අපිට පස්සේ කාලයක log වෙන්න හරි ඒ වගේ verification එකකට මෙන්න මේ number එක අදාළ වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයාලට මෙතන channel එකට verify කරන්න දාන number එක අදාළත්වයක් නැහැ. ඒක නිසා ඔයාලට බය නැතුව ඒ ඔයාලා නෑදෑයෙක් හරි යාළුවෙක්ගේ number එකකින් verify කරන්න පුළුවන්. ඒ කියන්නේ රට ඉන්න කෙනෙක්ගේ number එකක් හරහා verify කරගන්න පුළුවන්. ඉතින් එහෙම කරගන්න බැරි අයට තමයි මම මෙන්න මේ ඊළඟ solution එක දෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේකට වෙබ්සයිට් තියෙන. ඒ කියන්නේ දැනට රෙකමන්ඩ් කරන්න පුළුවන් වෙබ්සයිට් කිහිපයක් තියෙනවා. ඉතින් මම දැනට රෙකමන්ඩ් කරන වෙබ්සයිට් එක හරහා මම ඔයාලට මෙන්න මේක වෙරිෆයි කරලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට පුළුවන් 5sim.net කියන වෙබ්සයිට් එකට යන්න. 5sim.net. ඉතින් මෙන්න මේ 5sim.net කියන වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ඉතින් මේකෙන් මම දැනට channel කිහිපයක්ම වෙරිෆයි කරලා තියෙනවා. කිසිම ප්‍රශ්නයක් වෙලා නැහැ. ඉතින් ඔයාලට මෙන්න මේකේ account එකක් නැත්නම් account එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මම මේකේ account එකක් තියෙන log out වෙනවා. ඉතින් ඊළඟට මෙතන registration කියන එකට යන්න. මේ site එකේ registration කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාලගේ email එකයි password එක දීලා මෙන්න මේකේ ලේසියෙන්ම sign up වෙන්න පුළුවන්. ඉතින් මේකේ account එක හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් login වෙන්න. ඉතින් මම account එකක් හදාන් තියෙන නිසා මම මෙන්න මේකට login වෙනවා. ඉතින් මෙන්න මේ තමයි login වුණාට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මෙන්න මේ site එකේ history එක පෙන්නන්න. ඉතින් මේ තියෙන history එක ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මම YouTube channel 1 2 3ක්. ඉතින් මෙන්න මේ විදිහට YouTube channel 3ක් verify කරලා තියෙනවා මෙන්න මේ site එකේ කිසිම issue එකක් නැතුව. ඉතින් මට හම්බුණ ගොඩක් හොඳම website එකක් ඒ වගේම ගොඩක් අඩුවට මෙන්න මේකේ වැඩේ කරගන්න පුළුවන් website එක තමයි මෙන්න මේක. ඉතින් ඔයාලට මුලින්ම පුළුවන් මේක account එකක් හදාගන්න. ඉතින් account එක හදාගත්ත පස්සේ ඔයාලට login වෙලා ඔයාලට පුළුවන් මෙන්න මේක top up කරන්න ඕන. ඉතින් මේක recharge කරන්න ඔයාලට මෙන්න මේ recharge tab එකට යන්න. එහෙම නැත්නම් මෙතන මෙන්න මේ P අකුරක් පෙන්නන්නේ. මෙන්න මේ P කියන currency එක තමයි මෙන්න මේ site එකේ 5sim.net කියන site එක use වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන top up button එක click කරන්න. ඊට පස්සේ recharge කියලා පෙන්නනවා. ඉතින් ඊළඟට මෙන්න මේක ඔයාලට ක්‍රිප්ටෝ හරහා තමයි මේක මම රෙකමන්ඩ් කරන්නේ ඩිපොසිට් එකක් කරගන්න. ඉතින් ක්‍රිප්ටෝ මෙතඩ් ගොඩක් තියෙනවා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. Tron තියෙනවා, USDT, Ethereum තියෙනවා.
ඉතින් මෙන්න මේ වගේ ගොඩක් කරන්සිස් තියෙනවා. ඉතින් මම මේක ඩිපොසිට් එක කරගත්තේ BCH වලින්. ඒ කියන්නේ Bitcoin Cash වලින්. ඔයාලට ඩිපොසිට් කරන්න ලේසි කරන්සියක් මේකට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම BCH කියන සිලෙක්ට් කරගන්නවා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන amount එක. ඉතින් මෙතන ඔයා ඩිපොසිට් කරන්න බලාපොරොත්තු වෙන amount එක දාන්න. ඉතින් මේක ඩොලර් දෙකක් වගේ දාගත්තොත් ඔයාට channel 10ක් විතර verify කරගන්න පුළුවන්. ඉතින් ඩොලර් දෙකට ඩොලර් දෙකක් කියන්නේ රුපියල් 600ක් වගේනේ. ඉතින් රුපියල් 600ක් මේකට දාගත්තොත් ඔයාට channel 10කට වඩා verify කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඩොලර් දෙක දාලා මෙතන create invoice කියන බටන් එක click කරන්න. ඉතින් මෙන්න මේ QR එකට ඔයාලට පුළුවන් ඔයාලගේ Binance account එක හරහා හරි වෙන wallet එකක් හරහා හරි මේක deposit එක කරගන්න පුළුවන්. ඉතින් deposit එක කරගත්ත පස්සේ ඔයාගේ මෙන්න මේ උඩ තියෙන balance එක මෙන්න මේ P අකුරෙන් තියෙන balance එක වැඩි වෙලා පෙන්නනවා. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාලා TRX වලින් deposit කරන මෙතන TRX amount එකට dollars මෙතන දෙකක් දානවා නම් ඉතින් ඒක බලන්න පුළුවන් ඔයාලට හැම්බෙන ගාන. ඊට පස්සේ මෙතන create invoice කියන තැන click කරලා ඔයාලට මේකට deposit එකක් කරගන්න පුළුවන්. ඉතින් deposit එක කරගෙන ඔයාලට ආවට පස්සේ ටික වෙලාවකින් මෙන්න මෙතන P අකුරේ කියන balance එක පෙන්නයි. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා select the services කියලා. මෙතන home tab එකට එන්න. ඉතින් home tab එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා services තියෙනවා. ඉතින් මෙතන මම YouTube කියලා search කරනවා. ඉතින් මෙන්න මේ විදිහට YouTube කියලා search කරනවා. Google YouTube කියලා පෙන්නන්නේ. ඊළඟට ඔයාලට පුළුවන් මෙතන country එකට USA select කරන්න. ඉතින් මම දැනට recommend කරන්නේ USA හරහා verify කරන්න. ඉතින් මේක මම USA හරහා තමයි verify කරන්නේ. ඉතින් මෙතන USA කියන තැන click කරගන්න. ඊළඟට මෙන්න මෙතන select operator කියලා තියෙනවා. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් virtual කියන එක select කරන්න. ඉතින් ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතනින් මට number එකක් හම්බුණා. ඉතින් මෙන්න මේ number එක මම copy කරගෙන මෙන්න මේ YouTube channel එක verify කරන්න ඕනේ channel එකට ගිහිල්ලා මෙතන මම United States කියන එක select කරනවා. මේ විදිහට select කරලා මෙතන මම number එක paste කරනවා. ඉතින් ඊට පස්සේ මම next button එක click කරනවා. ඉතින් ඊට පස්සේ බලන්න පුළුවන් මෙන්න මේ verification code එක send වුණා කියලා මට message එකක් එනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේකට බලා ගන්න පුළුවන් verification code එක එනවා. ඉතින් මේ තියෙන code එක ඉතින් මෙන්න මේ code එක copy කරගෙන ඔයාලට පුළුවන් මෙතනට paste කරගන්න. ඉතින් paste කරලා මේක submit කරන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් phone number verified කියලා වටනවා. ඉතින් ඒ කියන්නේ number එක verify වුණා. ඉතින් දැන් බලමු මෙන්න මේ features ටික enable වෙලාද කියලා. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන්. දෙවෙනි ටැබ් එකේ features ටික enable වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට 5sim.net website එක හරහා number එකක් අරන් ගොඩක් අඩු මුදලට number එකක් අරගෙන මේක verify කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මතකද මම කලින් deposit කරද්දි පෙන්නුවා ඩොලර් දෙකට coins මෙන්න මේ P කියන coins 192ක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ number verification එකට යන්නේ 20ක් වගේ මුදලක්. හරිද? ඉතින් ඒක නිසා ගොඩක් අඩු මුදලකට මෙන්න මේක verify කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයා verify කරගත්ත පස්සේ මෙතන complete කියන බටන් එක click කරන්න. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට 5sim.net website එක හරහා verify කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේ website එක හරහා ඔයාලට cryptocurrency හරි මොනවා use කරන්න නැත්නම් ඔයාලට මේක deposit කරන්න විදියක් නැහැ නේ. ඉතින් මෙන්න මේ විදිහට deposit කරගන්න බැරි අයට පුළුවන් මගේ WhatsApp number එක මම description box එකේ දාලා තියෙනවා. ඉතින් ඒකට message එකක් දාන්න මම මේකට deposit එක කළා ඔයාලට number එකක් එවන්නම්. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ මගේ හරහා ඔයාලට මෙන්න මේකේ YouTube channel එක verify කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහ තමයි ඔයාලගේ verify කරන්න බැරි YouTube channel verify කරගන්නේ මෙන්න මේ number එක error එක fix කරගන්නේ. ඉතින් මෙන්න මේ විදිහට පිටරට number එකක් අරන් මෙන්න මේ වගේ website එක අරන් මෙතන verify කරා කියලා කිසිම issue එකක් නැහැ. මොකද මෙන්න මේ number එක ආයේ ඔයාලට වැදගත් වෙන්නේ නැහැ. ඉතින් මේක one time verification එකක් විතරයි. ඉතින් ඔයාලට මෙන්න මේ website එකේ number එකක් අරන් මෙන්න මේක verify කරා කියලා කිසිම issue එකක් නැහැ. ඉතින් ඔයාලා මෙන්න මේ number මෙතනින් ගත්තට කමන්නේ ඔයාලා two step verification එහෙම නැත්නම් නිකන් Gmail account එකෙන් එන්නේ වගේ දේවල් වලට මෙන්න මේකේ numbers use කරන්න එපා. මොකද මෙන්න මේ number එක one time ඒ කියන්නේ අපිට එකපාරයි access කරන්න පුළුවන්. ඉතින් දෙවෙනි පාර ඔයාලට code එකක් આવත් ආයෙ ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මෙන්න මේ one time verification වලට විතරක් මෙන්න මේ website එක use කරන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් ඔයාලට ගොඩක් දෙනෙට තිබ්බ ප්‍රශ්නෙට විසඳුමක් විදියට මෙන්න මේ number එක verify කරන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එක නොදන්නවට බණ අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් ඒ වගේම ඔයාලට මෙන්න මේ website එක කරා number එකක් අරගන්න අපහසුතාවයක් තියෙනවා නම් මට message එකක් දාන්න. එහෙනම් ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ ඉක්මනින්ම හමුවෙමු. මතකද YouTube channel එක subscribe කරන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ ඉක්මනින්ම හමුවෙමු. හැමෝටම සුබ දවසක්.